ලෝකේ කරදර ඇති වෙන්නේ සියල්ලම හිතෙන්, හිතට අනුව ශරීරයේ වැරදි විදිහට ක්‍රියා කරවීමෙන්, කට වැරදි විදිහට ක්‍රියා කරවීමෙන් මේ සියලුම අවුල් පවුල් ඔක්කොම හිරිහැර කරදර ඇති වෙන්නේ. අද ලෝකේ හැම තැනම තියෙන අවුල් හැදිලා තියෙන්නේ නරක හිතෙන් පිට වෙච්චි නරක වචනත් නරක ක්‍රියාත් නිසා. හිත තැන්පත් කරගන්න බුදුහාමුදුරන්ගේ මේ ශාන්ත අවවාදයේ අනුව තැන්පත් කරගත්තු ශාන්ත වූ හිතට අනුව හොඳ වචන කතා කරන්නට, එසේම හොඳ ශාන්ත විදිහට ජීවිතේ තමන්ගේ කය ක්‍රියා කරවන්න. එවිට කරදර හිරිහැර ඔක්කොම නැති වෙයි. කරදර කොයිතරම් තිබුණත් ඒවා මැද හැම කෙනෙකුටම සංසුන්ව ඉන්න පුළුවනි. අනුනුත් මේ මඟට ගන්න වෑයම් කරන්න ඕන. ශාන්ත ක්‍රියාමාර්ගයක් ගන්නකොට එය කොයිතරම් නපුරු මිනිහෙකු වුණත් දුටු හැටියේ ඔහුට ඒක හැඟෙන විදිහට තමාගේ ශාන්ත බව ක්‍රියා කරන්න පටන් ගත්තොත් ඒ මිනිහත් ශාන්ත වෙනවා. අඟුලිමාලයා, අඟුලිමාල නැමැති නපුරු මිනිමරු හොරා පවා දමනය කළේ බුදුහාමුදුරුවෝ ශාන්ත ක්‍රියාමාර්ගයෙන්.